අපි කතා කරේ මේ SGLT2 inhibitors ගැන මේ ඒ කියන බෙහෙත් ජාතිය ගැන ප්‍රධාන වශයෙන් අර Jardiance කියන එක තමයි ප්‍රචලිත එක. අපි කතා කරා මේ UTI කියන එක urinary tract infection, ඒ කියන්නේ මුත්‍ර පිට කරන හරියේ එන ආසාදන වීම කලින් වීඩියෝ එකේ. ඊට පස්සේ මෙන්න මේවත් වෙන්න පුළුවන් constipation, ඒ කියන්නේ ටිකක් බඩ එළිය යන්නේ නැති එක, බඩ එළියේ බඩ වේලිලා තියෙන එක, එහෙම වගේ එක. ඉතින් ඒකට සමහර වෙලාවට හොඳම එක තමයි ඔබ ගන්න මේ කොළ ಜಾති වගේ තන්තුමය ආහාර වැඩි කරන්න. ඒක කොහොමටත් හොඳයි. අනිත් එක තමයි වතුරත් බොන්න. වතුර බොන එක නැත් අඩි වුණාමත් නිකන් බඩ වේලනවා. ඉතින් මොකෝ ඒක වේලෙනවර වෙන මොනවා කරන්නද වතුර නැති වුණාම. අනිත් එක ඩිහයිඩ්‍රේෂන්, ඒ කියන්නේ මේ ඇඟ වියලිලා යන එක. ඉතින් ඒකත් විශේෂයෙන් ගැහැණු අයට ওই ප්‍රශ්නේ හරියට තියෙනවා. මොකද වතුර බොන්නේ නැති එක. ලංකාවෙත් ওই ප්‍රශ්නේ හරියට තියෙනවා. මොකද වතුර බොන්න අර ටැප් එකෙන් බොන්න නැතුව උණු කර බොන්න ගියහම ඕක හරියට කෙරෙන්නේ නැහැ. මොකද වතුර උණු කරලා නැත්තම් බොන්නේ නැතුව ඉන්නවා. ඒ වගේ ප්‍රශ්න නිසා. ඉතින් සමහරක් වෙලාවට ඉතින් බොටල් වල තියෙන වතුර නම් හොඳ ඇති කියලා හිතනවා. ඉතින් අපිත් එහෙම තමයි ලංකාවට ආවම බොටල් වල තියෙන වතුර බොනවා. හැබැයි ඒ වෙනුවට අර කඩේ තියෙන පැණි බීම නම් බොන්න එපා. මොකද ඒවා හැම එකම හුඟක් වෙලාවට රසකාරක දාලා තියෙනවා. ඕකේ. ඉතින් මේ ඩිහයිඩ්‍රේෂන් වෙන්න එක හේතුවක් තමයි මේ urinating too frequently, ටොයිලට් එකට මුත්‍රා කරන්න නිතරම යන එක. මොකද මුත්‍රා කරන්න නිතරම යන්නේ සීනි මට්ටම ඇඟේ වැඩි නම් ඒක එළියට දාන්නේ මේ බෙහෙත් වල ක්‍රියාකාරීත්වය නිසා ඒවා එළියට දාන්නේ මුත්‍රා එක්ක. ඉතින් සීනි මට්ටම වැඩි නම් එතකොට මුත්‍රා එක්ක යනවා. ඉතින් ඒකට මම කලින් කියපු එකම තමයි. ඉතින් සීනි මට්ටම වැඩි වෙන ආහාර ගන්න එපා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් කාබෝහයිඩ්‍රේට් තියෙන ආහාර, සීනි නෙවෙයි. සීනි විතරක් නෙවෙයි. ඉතින් ඕකේ. ඊළඟට මෙන්න මේකත් බලමුකෝ. මෙන්න මේ තියෙන එකත් මං හිතන්නේ මේ SGLT2 inhibitor එකක් තමයි. Farxiga. ඒක එච්චරම පොපියුලර් නෑ මෙහෙ නම්. මේ අපි බලමු මෙතනින් වෙන මොනවද කියන නරක කියලා. මෙන්න මේක තමයි මෙතන කියන්නේ මේ Jardiance කියන එක ගැන. ඕකේ, where are we? ඕකේ, Jardiance කියන්නේ මෙන්න මේ එන්ෆෙගලන් කියන එක අපි කතා වුණා. ඒක දෙන්නේ සාමාන්‍යයෙන් මේ ඩයට් එකයි ව්‍යායාම වලිනුයි සාමාන්‍යයෙන් සීනි මට්ටම් පාලනය කරගන්න බැරි වුණාම. ඉතින් ඒක සහ ඩයට් එක්සර්සයිස් සහ ඊළඟට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මෙට්ෆෝමින් උත් ඒ තුනෙන්ම බැරි නම් තමයි මේක පටන් ගන්නෙ. ඒක සරල වශයෙන් කියනවා නම් type 2 දියවැඩියාව දෙවෙනි වර්ගයේ ඒක තමයි. ඉතින් මේකෙන් පුළුවන් මේ කිඩ්නි ඩැමේජ් වෙන එක නවත්තන්න. මම කලින් එකේ කිව්වනේ. අනිත් එක මෙන්න මේ බ්ලයින්ඩ්නස්, ඇස් පේන්නේ නැති වෙන එක, nerve problems. ඒ කියන්නේ nerve problems කියන්නේ සමහරවිට ස්නායු අතපය වල කකුල් වල අරවැය මේවැය ස්නායු වැඩ කරන්නේ නැති එක. ඉතින් එහෙම වුණාම තමයි ඉතින් කකුලේ ස්නායු වැඩ කරන්නේ නැති වුණාම කකුලේ ඇණයක් කරනවත් දන්නේ නැහැ. එතකොට ඉතින් ඒවෙන් තුවාල ඇති වෙලා ඒකෙන් අන්තිමට කකුල කපන්න වෙනවා. ඉතින් අනිත් එක sexual function problems. ඒ කියන්නේ sexual impotence කියලා කියනෝනේ. ඒ කියන්නේ හරියට ඒ ක්‍රියාදාමයන්ගේ යෙදෙන්න අපහසුතාවය. ඔය ප්‍රශ්නේ දියවැඩියාව තියෙනකොට දෙගොල්ලන්ටම එනවා. මං හිතන්නේ හුඟක් ප්‍රචලිතයි පිරිමි අයට. ඊළඟට ඒ වගේම ගැහැණු අයටත් ඒ ප්‍රශ්නේ එනවා. ඉතින් දියවැඩියාව පාලනය කරගන්නවා නම් ඒක පාලනය වෙනවා ඉබේම. ඕකේ. ඊළඟට අනිත් එක තමයි මේ බෙහෙතෙන් හෘද රෝගත් අඩු කරනවා. heart attack or stroke, lower the risk of death from heart attack or stroke. ඉතින් මැරෙන්නේ නැත්තම් ඉතින් heart attack and stroke ඉතින් එහෙම කියන්නත් බෑ. ගත්තට stroke එකක් හැදිලා නොමැරි ඉන්න එකත් ඉතින් අප්සෙට් එකක්නේ. සමහර වෙලාවට ඉතින් stroke එකක් හැදිලා නොමැරි හිටියොත් ඉතින් ආපහු හොඳටම 100% recover වෙන වෙලාවලුත් තියෙනවා. මේ
මම දන්න ඉන්සිඩන්ට් එකක් තියෙනවා අපි පුංචි කාලේ අපේ නෑයෝම නෙවෙයි එහෙම වෙන කෙනෙක්. ඕකේ. ඊළඟට මේකේ තියෙනවා මේ WebMD කියන එක. මේක සාමාන්‍යයෙන් ගන්න කටින් තමයි. මම ඉතින් මගේ වචන පාවිච්චි කරන එක සීමා කරගන්න ඕන නැත්නම් ඉතින් කටින් නැත්නම් ද කියලා අහන්න පුළුවන්. මේක අරකෙවම තමයි කියන්නේ මෙන්න මේ දෙකත් කියනවා ඩිසිනස් නිකන් අර කලන්තේ දාන්න එනෝ වගේ. ඒ කියන්නේ නිකන් කරකැවෙනවා වගේ යන්නේ වගේ ලයිට් හෙඩ්නස් කියන්නේ නිකන් කරකැවෙනවා වගේ කියලා අපි සිංහලෙන් කියන එක. අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේවා සිංහලෙන් විස්තර කරගන්න බැරිකම. සිංහලෙන් නෙමෙයි ඉංග්‍රීසියෙන් විස්තර කරගන්න බැරිකම. අපි දන්නවා අපිට තියෙන්නේ මෙන්න මේකයි කියලා මට කරකැවිල්ල වගේ කියලා. නමුත් ඒකට මොකද්ද ඉංග්‍රීසි වචනේ I feel like rotating කියලාද? ඕකේ. මේ අපි මෙහෙමනම් ලංකාවෙන් පාස් අවුට් වෙලා එන ඩොක්ටර්ස්ට කොහොමද? ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් තමන්ගේ දොස්තර මහත්තයා හෝ මහත්මිය හෝ මෙනෙවිය හෝ කවුරු හරි ඒ කතා කරලා අහලා බලන්න මොකද්ද ප්‍රශ්නේ, මේකද මොකක් හරි කරන්න ඕනද අරවද මේවද කියලා. ඉතින් මේ ලයිට් හෙඩ්නස් වගේ වට මේ එතන කියන්නේ මේ එක සාමාන්‍යයි. එහෙම එනවා නම් එක සැරේට නැගිටින්න එපා. විශේෂයෙන්ම ඇඳෙන් නැගිටින්න එපා. වාඩි වෙලා තියෙන ඉන්න තැනකින් උනත් නැගිටිනකොට පොඩ්ඩක් හිමීට නැගිටින්න. මොකද එක සැරේට නැගිටින්න ගියොත් කරකවිල්ල වැහැදිලා වැටෙන්න පුළුවන්. ඒක නිසා ඉතින් එහෙම වෙන්න පුළුවන් අනිත් හේතුව තමයි ලේ අඩුකම. ඉතින් ඒකත් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න. මේ ලේ අඩුකම කියලා කියන්නේ අපි මේ හීමොග්ලොබින් අඩුකම. මේ එහෙම ප්‍රශ්නයක් තියෙනවද කියලා. ඉතින් හැම බෙහෙතම මෙන්න මෙයා කියනවා මෙන්න මේක තියෙනවා මෙහෙම එකක්. ඒ කියන්නේ හැම බෙහෙතම යම් කෙනෙකුට දෙන්නේ ඒකෙන් එන වාසිය බෙනිෆිට්ස් ලොකුයි ඒකෙන් එන අවාසියට වඩා. ඉතින් අවාසි නැති බෙහෙත් නැහැ. ඉතින් අඩු ගානේ අවාසියක් හැටියට පොකට් එකට වෙන අවාසියක් තියෙනවා. ඉතින් මේ urinary tract infection උනත් තියෙනවා නම් ඒවා ડોක්ටර් එක කතා කරලා බලන්න. ඊළඟට ඒ කියන්නේ එහෙම තියෙනවා නම් සමහරක් වෙලාවට නිකන් බර්නින් පිච්චෙනවා වගේ ඒ මුත්‍රා යන හරියේ. එහෙම නැත්නම් දැවෙන ගතියක් කියන එකම තමයි පිච්චෙනවා කියන්නේ. yes okay. මුත්‍රා යන හදිසිය වගේ එනේවා. පින්කෝ බ්ලඩ් යුරින් ඒ කියන්නේ ටිකක් ලේ පාටට හෝ එහෙම නැත්නම් නිකන් රෝස පාටට වගේ ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් මං කිව්වා වගේ ඔබේ දොස්තර මහත්තයා හෝ මහත්මියත් එක්ක කතා කරන්න. unusual tiredness මහන්සි වගේ දැනෙනවා නම් nausea vomiting නිකන් උගුරට එනවා නම් එහෙම නැත්නම් වමන යනවා නම් බඩේ රිදීම. අනිත් එක මේක හුඟක් සීරියස් එකක් වෙන්නේ නැති trouble breathing හුස්ම ගන්න අපහසුකම. මේ yeast infection කියන්නේ ඉතින් අර urinary tract infection තමයි. ඒක එන්නේ එක්කෝ මේ වැජයිනා ඕ එහෙම නැත්නම් පීනිස් ඒ දෙකේම එන්න පුළුවන්. මං හිතන්නේ මේක මේ ගෑනු අයට තමයි හුඟක් එන්නේ. මම දන්නේ නැහැ. ඉතින් එච්චරට කියන්නේ ඉතින් එහෙම තියෙනවා නම් දොස්තරට කතා කරලා බලන්න. බැක්ටීරියල් ඉන්ෆෙක්ෂන් උනත් එන්න පුළුවන් ඒ හරියේ. ඊළඟට ඕකේ. ඉතින් එහෙම අස්වාභාවික තත්ත්වයක් තියෙනවා නම් මේ බෙහෙත ගන්න පටන් ගත්තට පස්සේ ඒවා ප්‍රධාන වශයෙන් තමන්ගේ දොස්තර තුමාට තුමියට දන්වන්න. ඕකේ. අනිත් එක තමයි මේ ඩීහයිඩ්‍රේට් වෙන එක. ඒක නම් මටත් ලංකාවේ ගියහම වෙනවා. මොකද බොන්න බෑනේ වතුර. ඉතින් උණු කර කර බොන්න බැලුවහම
වතුර තියනවාද කියලා බැලුවාම උණු කරලා නැහැ. පාර උණු කරනකන් ඉන්න ඕන. උණු කරලා ඉවරනකොට ඒක බොන්න බෑ රස්නේ. ඕකේ. ඉතින් drink plenty of fluids. වතුර වැඩිපුර බොන්න. වතුර කොහේ හරි යන්න තියෙනවා නම් යන්න ඉස්සෙල්ලා හොඳට වතුර බොන්න. ඉතින් සමහරු විශේෂයෙන් ගැහණු කට්ටිය වතුර බොන්නේ නැහැ. ඒ පාර මගදී යන්න වුණොත් යන්න තැනක් නැහැ කියලා. ඉතින් ඕක ප්‍රශ්නයක් තමයි. ඉතින් එහෙම තියෙනවා නම් ඉතින් මගදී යන්න පුළුවන් තැන් හරහා යන්න කරන්න දෙයක් නැහැ. ඉතින් ඕකේ. ඉතින් vomiting diarrhea වගේ තියෙනවා නම් ඒ වෙයිනුත් අපි අපේ ඇඟේ තියෙන වතුර නැති වෙනවා. අනිත් එක heavy sweating දාඩි දාන එකත් ලංකාවේ ප්‍රශ්නයක් තමයි. ඒක නිසාත් වතුර ඉවර වෙනවනේ. මේවා සාමාන්‍යයෙන් low blood sugar ඒ කියන්නේ අපි අර කියන hypoglycemia ඇති කරන්නේ නැහැලු. නමුත් ඒවා ඇති වෙනවා මේකත් එක්ක අපි ගන්නවා නම් එක්ක ඉන්සුලින් ගන්නවා නම් එහෙම නැත්නම් අර සල්ෆොනයුරියා තත්ත්වයේ බෙහෙත් ගන්නවා නම් එහෙම නැත්නම් වෙන බෙහෙතක් ගන්නවා නම් වැඩිපුර ඉන්සුලින් නිපදවන ඒ කියන්නේ hypoglycemia සිදු කරන වෙන බෙහෙතක් ගන්නවා නම් ඒකෙන් එනවා. දැන් මේකත් අර මෙට්ෆෝමින් වගේ තමයි. ඒක විතරක් ගන්නවා නම් hypoglycemia එන්නේ නැහැ. නමුත් ඒකත් එක්ක වෙන බෙහෙතක් ගන්නවා නම් hypoglycemia සිදුවෙන සිදුවෙන එක තව තීව්‍ර වෙනවා. ඊළඟට එච්චර තමයි මට අපිට කතා කරන්න තියෙන්නේ. ඕකේ. මේ symptoms of low blood sugar මේ low blood sugar කියන ප්‍රශ්නේ මං හිතන්නේ ලංකාවෙත් කියන්න කනගාටුයි. දොස්තරලත් එච්චර ගණන් ගන්නේ නැති ප්‍රශ්නයක්. මම දැක්කා එක්කෙනෙක් කතා කරනවා endocrinologist කෙනෙක් කියලා. එහෙම එනවා නම් ඉතින් සීනි මොනවා හරි කන්න අරේ මේ කියලා. ඉතින් එහෙම කියනවට වඩා ඒක අහන සල්ලි තියෙන කෙනෙක් හරි අඩු ගානේ ගන්නවනේ ගිහිල්ලා මීටරයක් ගෙදෙද්දි මේක බලන්න. එච්චර ලොකු වියදමක් නෙවෙයිනේ. තමන්ගේ ජීවිතෙත් එක්ක බැලුවාම මං හිතන්නේ රුපියල් 1500ක් විතර වෙනවා. ඉතින් ඕක නිතරම බලන්න පාවිච්චි කරන්නේ නැති වුණත් එහෙම එකක් අරගෙන කූරු දෙක තුනක් මං හිතන්නේ ලංකාවේ මේ වලින් කූරු දෙක තුන ගන්න පුළුවන්. ඒ වගේ ගන්න පුළුවන්. ඉතින් එහෙම ටිකක් අරගෙන හරි තියාගෙන ඉන්නවා නම් එහෙම අවස්ථාවක මේක බලලා හරියටම තීරණය ගන්න පුළුවන්. මොකද මේ low blood sugar symptoms, hypoglycemia symptoms සහ hyperglycemia symptoms කියන දෙක සමහරට වෙන් කරලා අඳුර ගන්න හරි අමාරුයි. ඉතින් දැන් මෙහි අපේ තියෙනවා ඉතින් ඔය ඇම්බියුලන්ස් සර්විස් එකක් ලංකාවෙත් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ගේ ඒව බලන ඒවා තියනවද කියලා කියන්න මම දන්නේ නැහැ. මෙහි නම් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ටෙස්ට් කරලා බලන්නෙත් මේ අපෙන් අහලා නෙවෙයි. ඒගොල්ලොත් බ්ලඩ් ෂුගර් බලලා තමයි මීටරෙන් මේවා ටෙස්ට් කරලා බලලා තමයි මේ තීරණය කරන්නේ. එහෙම නැතුව අර එහෙම නිකන් එහෙනම් ඔයාට හයිපෝ වෙන්නේ නැති කියලා සීනි කන්න දුන්නොත් අපිට හයිපර් ඒ කියන්නේ සීනි වැඩි වෙලා ප්‍රශ්නයක් තියුණොත් ඒක තවත් වැඩි වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. මේක කතා කරන්න ගියොත් ඉවරයක් නැහැ. ඉතින් ඒ නිසා අපි මෙතනින් නවතිමු. මේකට සම්බන්ධ වීඩියෝ එකක් දෙකක් සමහර විට මේ උඩ ඇති. ඒවට ක්ලික් කරලා ඒවත් බලන්න. මගේ channel එකට like එකක් දෙන්න. වීඩියෝ එකට like එකක් දෙන්න. channel එකට subscribe කරන්න. Thank you very much.